නඩු තීන්දුව කීපයක මේ රටේ කියලා තියෙනවා මේ රටේ ආර්ථික වශයෙන් ප්‍රපාතයට වැටෙන්න මූලික වෙච්ච හේතුවක් තමයි ඉහළ දේශපාලන අධිකාරිය එහෙම නැත්නම් ඉහළ රජයේ නිලධාරීන් විසින් කරන ලද වංචා දූෂණ මෑතකදී දුන්න අධිකරණ තීන්දුවල කීපයකදීත් ඒ බව නීතිඥවරු නඩුකාරතුමන්ලා බව ප්‍රකාශ කරලා තිබෙනවා. අන්න ඒ හින්දා තමයි මෑතකදී අල්ලස් හෝ දූෂණ කොමිසම සභාව විසින් මේ සියලුම කරුණු සැලකිල්ලටගෙන ඔබ දන්නවා මහින්දානන්ද අලුත්ගමගේ ඇතුළු තව අයෙකුට අල්ලස් කොමිසම පවරපු අඩුවල වැරදිකරු කළා දඩුවම් කරනු ලැබුවා. එතන ඒ වගේ දඬුවමක් නියම කරන්න මූලිකම හේතුව තමයි මහජන මුදල් අපි සංඝ සතු දීපලක් වගේ බලා ගන්නට ඕන. මහජන මුදල් වල බාරකාරයෝ විතරයි අපි. නමුත් මහජන මුදල් වලින් තමන්ගේ දරු පවුල් නඩත්තු කරපු තමන්ගේ පෞද්ගලික ධනය පෝෂණය කරපු පුද්ගලයන්ට ඉදිරියේදීත් මේ ගරු අධිකරණ පද්ධතියෙන් පණිවිඩයක් දීලා තිබෙනවා. මොකක්ද? මේවා පරිස්සමෙන් පාවිච්චි කරන්නට ඕන. මම රාජකාරිය කළා එයා කියපු හින්දායි මම කරේ කියන එක තවදුරටත් උත්තරයක් වෙන්නේ නැහැ. මේක කලින් හිටපු දේශපාලනඥයන්ට දූෂිතයන්ට පමණද? නෑ. අපේ රජයටත් පණිවිඩයක් දෙනවා. මොකද්ද? ඔබලා බාරගත්ත වගකීම මහජනතාවගේ මුදල් මහජනතාවගේ සුබසිද්ධිය වෙනුවෙන් පාවිච්චි කරනවා මිසක් තමුන්ට ඕන පෞද්ගලික දේවල් වලට ගන්න ඉඩ නැහැ කියන පණිවිඩය ඒ හරහා දීලා තිබෙනවා. දැන් අපිට පේනවා ගරු කතානායකතුමනි මම මේ පාඩිතේ ෆෝම් එක ගැන දීර්ඝ වශයෙන් එක කියන්න යන්නේ නැහැ. නමුත් ඒක පැහැදිලිවම සඳහන් වෙලා තිබෙනවා. ඉල්ලන තොරතුරු දැන් සමහර മന്ത്രിවරු යෝජනා කරා විපක්ෂේ බැරි වෙලා හම්බුනොත් මොකද කරන්නේ පහුව. ගරු മന്ത്രിතුමනි කීයෙන් කී දිනාටද ඇඳට රත්තාල අරගෙන ලක්ෂ 100ක් 200ක් වටින ඉඩ හොයන්න පුළුවන්. ඒක සාමාන්‍ය මිනිසුන්ට බෑ. තමන්ගේ කොට්ටයට නැව් තියෙන්න විදියක් නැහැ. ඒක නිසා කාට හරි මේක අමතක වෙනවා කියලා කියන්නේම ඒක අපිට නැවත කතා කරන්න ඕන. ඉතින් ඒක නිසා මේක හදලා තියෙන්නේ අර පරණ කතාන්දර මොනවද? මාව නායක කෑවා. අන්න ඒ වගේවට මේකෙන් ඉඩ ලැබෙන්නේ නැහැ. හරි? ඔව් මේක මගේ නෙමෙයි යනාදී වශයෙන්. දැන් කෙසේ හෝ ඒවා අපි එතනට වැඩි යන්න නැතු අපි තාක පැහැදිලි කරන්නට ඕන අපි ඇවිල්ලා ජනතාවට දීපු පොරොන්දු ඉෂ්ට කරන ආණ්ඩුවක්. නමුත් විපක්ෂයේ විසින් දෙකින් දිගටම මතයක් සමාජගත කරන්න උත්සාහ කරනවා අපි ඇවිල්ලා බොරු කියන ආණ්ඩුවක්. කියපු දේ කරගන්න බැරුව ඉන්න ආණ්ඩුවක්. ඉතින් ඒ පච කියන ඒ බොරු කියන ඒ മന്ത്രിවරු නොයෙකුත් මාධ්‍ය සාකච්ඡා අද අපේ විපක්ෂයට ඇත්ත වශයෙන්ම ලොකු භූමිකාවක් නැහැ. ඉස්සරහා මයික් කීපයක් විතරයි තියෙන්නේ. මං කෙලිම නම කියලා කියන්න දායසේකර අද තුමා මෙතන හිටියා නම් හොඳයි. දායසිරි ජයසේකර മന്ത്രിතුමා මෙතන හිටියා නම් හොඳයි. එතුමාද නැහැ. මම හිතන්නේ පසු අවස්ථාවකට උට උත්තර දෙන්න පුළුවන් මේවට. මූලිකවම අපේ වාහන අපේ ප්‍රතිපත්තියක් වශයෙන් අධික වියදම් යන සුඛෝපභෝගී වාහන තියාගන්න නැතුව ඒවා අලෙවි කරනවා පුවම මුලින්ම මොකද්ද කිව්වේ? මේගොල්ලෝ කියන්නේ බොරු. මේගොල්ලෝ කියන්නේ පච. මේගොල්ලෝ මේක සද්දරතුව පාවිච්චි කරයි. එහෙම කියපු විපක්ෂයේ උදවිය අපි ඒවා නිසි මිලට නිසි ක්‍රමවේදයට ලන්සු කළා හොඳ වටිනාකමට වික්කහන් පස්සේ මාධ්‍ය ප්‍රකාශයක් තියලා දායසිරි ජයසේකර මන්ත්‍රීතුමා කියනවා මොකද්ද? මෙන්න මේ අඩු ගණන් වලට වික්කේ කියලා සම්පූර්ණ බොරුවක් කියනවා. නමුත් ඊට පස්සේ ආණ්ඩුකාරතුමා ඒ ප්‍රදේශේ බාර අනුරාධපුරේ ඒ ආණ්ඩුකාරතුමා ප්‍රකාශයක් කළා සියලුම දත් එළියට දෙනවා. දීලා මොකද්ද කියන්නේ? ඔබ මේ කියපු දේ වැරදි. ඔබ මේ කියපු දේ අසත්‍ය. නීතිමය පියවර ගන්නවා කියලා කියනවා. එතකොට දායසිරි මන්ත්‍රීවරයාට මතක් වෙනවා දැන් නම් සමාව ගත්තා නම් හොඳයි වගේ. ඊට පස්සේ ආම මාධ්‍ය ප්‍රකාශයක් දීලා කියනවා අපිට එහෙම් මෙහෙන් තොරතුරු එනවා. ඒ තොරතුරු අපි වැරදිලා කියලා තියෙන ඒවා වැරදි. දැන් මං අහනවා ජනතාවට ඔබලා තීන්දුව කරන්න කවුද පච කියන්නේ? කවුද බොරු කියන්නේ? අද විපක්ෂයේ දායසිරි මන්ත්‍රීතුමා කියපු පචේ පැය 24ක් දුවන්න හම්බුන්නේ නැහැ පැය 48යි. අපේකට උත්තර දුන්නා. දැන් තව කීප දෙනෙක් කියලා තියෙනවා මොනවද කන්ටේනර් 323ක් ගැන. CID එකෙන් ගම්මන්පිල මහත්තයාටත් මං හිතන්නේ තව දායසිරි මහත්තයාටත් දෙන්නට මේ පරීක්ෂණ වලට සහාය වෙන්නේ කියලා එන්න කියලා තියෙනවා. හරි. දැන් ගිහිල්ලා ආයි ප්‍රෙස් එකක් තියලා අපිට වැරදුනා සෝරි කියලා කිව්වට හරියන්නේ නැහැ. මොකද යම් වැරදි තියෙනවා වරද කල්ලි ඉවරලා සෝරි කිව්වයන් පස්සේ ඒකට සමාව දෙන්න බෑ. කෙහෙල් කන අරගෙන වැට පැනලා යන්න පුළුවන්. ඊට පස්සේ කියන්නද නෑ මං කෙහෙල් කන වැට ආපහු දෙන්නම්. ඒක නිසා මට නඩු දාන්න එපා කියලා කියන්න බෑ. ඉතින් මම කියනවා මේ අසත්‍ය කියන විපක්ෂ මන්ත්‍රීන්ට ඔබලාගේ අසත්‍ය වල කාලය
ඉතා ඉක්මනින් ඉවර වෙගෙන එනවා. දැන්වත් මේ ගඳ ගහන මෝඩ දූෂිත දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න. ඔබලා පළාත් පාලන ආයතන වල අසත්‍ය රාශියක් කිව්වා. පළාත් පාලන ආයතන කීයද හම්බුනේ? ජනාධිපතිවරයාට කලින් අනුර ජනාධිපතිවරයා ගැන අපි આવුත් බුද්ධාගම විනාශ වෙනවා. අපි આવුත් පෙරහැර නැහැ. කණ්ඩ බොණ්ඩ නැති වෙනවා. කඩා වැටෙනවා. අද එකක්වත් වෙලා නැහැ. අඩුම ගාන විපක්ෂයේ දැන්වත් තේරුම් ගන්න ඕනේ ඔබලාගේ බොරුවේ ආයුෂ ඉතාම ඉක්මනින් කෙටි වෙනවා. මේක ජනතාව මේක පණිවිඩය ගන්න ඕන. කවුද බොරු කියන්නේ කවුද ඇත්ත කියන්නේ කියන කම. ඒ වගේම තමයි විපක්ෂයේ අසත්‍ය කරුණු වලටම හරියන මාධ්‍ය ජාලා කීපයක් තිබෙනවා. ජනතාව දන්නවා. හැමති ඉහලින් ඇත්ත දකින්නවා කියලා කිව්වට ඒකට පේන්නේ බොරු විතරයි. ලංකාවට ගෙන අපු ඉමුනොග්ලෝබුලින් කියන ඒ බෙහෙත සම්බන්ධයෙන් නොමග යවන සුළු පොතක් දාලා දැන් 3 පාරක් දාලා කියනවා යලි තහවුරු කරනවා අපි එහෙම කිව්වේ නැහැ. ලැජ්ජයි. මෙහෙමද මාධ්‍ය භාවිතාව. මතක තියාගන්න අපි ආණ්ඩුවක් වශයෙන් විපක්ෂයේ ඉන්නකොට දැන් වර්තමානයේ ආණ්ඩුවක් ඵලයා ඉන්නකොට භාෂණ නිදහස අපි ගරු කළා. අපි නිහඬව මිනිසුන්ට අපි විවේචනය කරන අවස්ථාව ලබා දුන්නා. හැබැයි අපේ තියෙන නීතිගරුක බව අපේ තියෙන නිහතමානීත්වය කවුරුන් හෝ නිවටකමක් ලෙස කල්පනා කරලා අපිත් එක්ක කටයුතු කරන්න එනවා නම් ඒවාට පිළිතුරුත් ඉතාම ඉක්මනින් නීතිය හරහාම දෙන්න අපි සූදානම් බවත් මෙතන කිව යුතුයි. ඒ වගේම ගරු කතානායකතුමනි මේ දවස්වල මේ සැමටි ඉහළ ඇත්ත දකිනවා කියන කට්ටිය බොරු විතරයි දකින්නේ. දැන් එයයි විසින් ඊයේ මං හිතන්නේ ගරු නාමල් මන්ත්‍රීතුමත් කියන්න යෙදුනා මම අධිකරණයට අපහාස කළා කියලා. ගරු කතානායකතුමනි මං අවුරුදු 25ක් අධිකරණයේ ජීවත් වෙච්ච මිනිහෙක්. අවුරුදු 25ක් මගේ පවුල් නඩත්තු කරේ කන්න බොන්න දුන්නේ ඒ අධිකරණ සේවයෙන් හම්බ වෙන සල්ලි වලින්. එහෙම නැතුව කාගෙන්වත් හොරා කාපුවා ආච්චිලා දීපු මැණික් මලු අපිට තිබුණ නැති නිසා. එතකොට අපි දන්නවා ඒ අධිකරණයට ගරු කරන්න ඕන හැටි. ඒක නිසා මගේ ප්‍රකාශයෙන් කොටසක් සංස්කරණය කළා දාලා ලියවිල්ලක් ලියලා ඒ අසත්‍ය ප්‍රකාශයට උඩගෙඩි දෙන්න try කරලා තියෙනවා. නමුත් ඒ විනාඩි 9න් බැලුවොත් අඩුවන 6 වෙනි විනාඩියේ ඉඳලා මම ඒක කතාව තේරෙනවා. මොකක්ද ඒක මම නැවත කියනවා. අපි විපක්ෂයේ ඉන්නකොට ඉල්ලුවා නීතිය විධානයේ ආධිපත්‍යය. අපි විපක්ෂයේ ඉන්නකොට ඉල්ලුවා සැමට සමානව නීතිය ක්‍රියාත්මක කරන්න අධිකරණ ස්වාධීන තියන නීතිපතිවරයව ස්වාධීන කරන්න ඔවුන්ට බලපෑම් කරන්න එපා කියන කාරණාව විපක්ෂෙත් කිව්වා. අපි දැන් ආණ්ඩුව අරගෙන කරන්නේත් ඒකම තමයි. අධිකරණ ඇමතිට මේ සමහර අපිට සහයෝගය දක්වන සහෝදරයෝ සහෝදරියෝ තිතාගෙන ඉන්නවා. මේ අධිකරණ ඇමතිවරයා ගිහිල්ලා හොරුන්ව ගිහිල්ලා නඩු අහන්න නැතුව කණෙන් අදගෙන ඇවිල්ලා දාන්න ඕනේ කියලා හීරේ. එහෙම කරපු කාලයක් තිබුණා. සුදු වැන් එහෙම කරපු කාලයක් තිබුණා. නමුත් ටෙලිවිෂන් ස්ටේෂන් ගිහිපු කාලයක් තිබුණා. නමුත් දැන් ඉන්න ජාතික ජන බලවේගය අපි නීති විධානයේ ආධිපත්‍යය ඉල්ලුවා නම් විපක්ෂේ ඉන්නකොට අපි ආණ්ඩුවේ ඉන්නකොට අනික් කට්ටියටත් ඒක දෙනවා. ඒ පිළිබඳ ගැටලුවක්. හැබැයි ඒ අසත්‍ය කොයිම ආකාරයකින්වත් සත්‍ය ලෙස ගම්‍ය කරන උත්සාහ කරන මේ විපක්ෂ මන්ත්‍රීවරු උත්සාහ කරන්නේ නැහැ. ඉතින් මම පැහැදිලිව කියනවා කොයිම ආකාර අධිකරණ අපහාසක් කරේ නැහැ. හැබැයි ජාතික ජන බලවේග ආණ්ඩුව විසින් නිර්මාණය කළා දීලා තිබෙන වටපිටාව අරන් බලන්න. ඒ නිර්මාණය කළ දෙන වටපිටාව තමයි ගරු නීතිපතිවරයාට උනත් අධිකරණයට උනත් ස්වාධීනව තමන් කටයුතු කරන්න දෙන හැකියාව. Honorable member, you have another 2 minutes. Thank you, Honorable Speaker. අපි ඒ තත්ත්වය ඉස්මතු කරලා දීලා තිබෙනවා. කාටවත් එකට නැහැ කියන්න බෑ. නමුත් අපි ලබා දුන්නේ භාෂා නිදහස අයුතු ලෙස භාවිතා කරමින් අසත්‍ය සමාජගත කරන කටට අපි කියනවා කොහොම නෙමේ කොහොම කිව්වත් මල්ලිට ජනාධිපති සභාව හම්බ වෙන්නේ නැහැ. ඒක නම් ඔය try කරන්නේ ඒ අදාළ නාලිකාව ජනාධිපති සභාව ඉල්ලන ක්‍රම තියෙනවා. අපේ පුද්ගලයන්ව ඉලක්ක කළා අපේ ආණ්ඩුව ටාගට් කළා අසත්‍ය කරුණු වපුරන එකෙන් ඔයාගේ මල්ලිට ජනාධිපති සභාව හම්බ වෙන්නේ නැහැ කියන කාරණාව කියන්නට ඕන. 2 අපේ රජේ එන්න කලින් ඒ අදාළ පුද්ගලයා අවුරුදු 1කමාරක් හිටියේ රිමාන්ඩ් එකේ බන්ධනාගාරේ රිමාන්ඩ් එකේ සමන්න බන්ධනාගාරේ ඉස්පිරිතාලේ කිසිදු ලඩක් නැතුව. නමුත් අපි කිව්වා හැමෝටම සාධාරණ එක විදිහට සලකන්න ඕනේ ධනය බලයේ තියෙන කට්ටියට එකත් අනික් කටට එකක් බෑ කියලා. අන්තිමට 17 දෙනෙක්ගෙන් යුතු වෛද්‍ය කමිටුවක් අපේ සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් අපොයින්ට් කළා තමයි මල්ලිට ලඩක් නැහැ කියලා හොයාගත්තේ. ඒක හැම විශේෂඥයම හිටියා ප්‍රසව සහ නාරි අරනකොට. ලඩක් නැහැ. ඉතින් දැම්ම කූඩුවට. සමහරු කියනවා ඔය අපේ කාලේ දාපු නඩු දැන් දුන අපි දාලා නඩු කවුරු නඩු දැම්මත් කූඩු යන්නේ මේ ආණ්ඩුවෙන් තියෙන කාලේ කියන එක විතරක් මතක තියාගන්න තරම් හොඳයි. හැබැයි මම මේ කියන කිසිවක් අධිකරණයට
බලපෑමක් හෝ ඔවුන්ගේ ස්වාධීනයට හානි කිරීමක් නෙමෙයි. එතනින් හම්බ කරන් කාපු මම ඒකට ගරු කරන හැටි දන්නවා. නමුත් ඕක කියන නීතිඥවරු ඕක විශේෂයෙන්ම ඒක දන්නේ නැහැ මේ අර නමට නීතිඥවරු ඉන්නවා. උසාවියට වැස්සටවත් ගියේ නැති නීතිඥවරු ඉන්නවා. ලෝ කොලෙජ් එකේ ප්‍රින්සිපල් විසින් එක්සෑම් පේපර් එක දීලා පාස් වෙච්ච කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට මේක තේරෙන්නේ නැහැ. කියවන්න විතරයි පුළුවන්. නමුත් මේකේ වැදගත් ගරු කටයුතු මන්ත්‍රීතුමන්ලා තුමියන්ලා ඉන්නවා නීතිය දන්න Honorable member, ඔවුන් උනත් ඒක ප්‍රෝග්‍රෑම කරන්නේ නැහැ. your time is over, honorable member. ස්තුතියි ගරු කතානායක. ගරු ගායන්ත කරුණාතිලක මන්ත්‍රීතුමා. ගරු කතානායකතුමනි, බිස්නස් කමිටු එකේදී අපි එකඟ වුණ පරිදි අද පහ වෙනකන්